ආයුබෝවන්, ඔන්න අදත් ගෙනාවා ඉතින් ලස්සන ලස්සන වීඩියෝ ටිකක්. ඉතින් මෙන්න මේ වගේ ඉවත පුංචි පුංචි දේවල් වලින් අපි හිතන්නේවත් නැති වෙලාවක අපේ දේවල් වලට අපිට ඔළුවට අයිඩියා එකක් එනවා නම් මේ වගේ දේවල් හදන්න ඇත්තම කොච්චර ලස්සනට තියෙවිද? මෙන්න මේ වීඩියෝ එක බලන්නකෝ. මේ ඇවිල්ලා පැලට් එකක්. ඉතින් මේ පැලට් එක කපලා ඉවර වෙලා ලස්සන ඩිසයින් කරලා ඉවරලා මෙයා හදනවා ලස්සන ඩිසයින් එකක්. ඉතින් මේ වගේ එකක් ගෙදරට හැදුවොත් එහෙම අඩු වියදමකින් අපිට ලස්සනට ඩිසයින් කරලා ඉවරලා වෝල් ආර්ට් එකක් වගේ හදාගන්න පුළුවන්. ඒකේ ලස්සන පොඩ්ඩක් බලන්නකෝ. ඉතින් මේ වගේ චූටි චූටි අයිටමුත් ගෙදරට හදාගන්න පුළුවන් ඔයාලට. වැඩි මහන්සියක් නැතුව අඩුම කාලයකින් මේ වගේ දේවල් හදාගන්න පුළුවන් කියලා අපි දැනන් හිටියේ නෑ නේද? ඉවත දාන පුංචි පුංචි දේවල් වලින් මේ වගේ ආර්ට් කරනවා කියලා කියන්නේ ඉතින් ඇත්තටම ඉවසිලිවන්තව සහ හරිම කාර්යක්ෂමව පුදුම විදියට ඉවසිලි වෙලා තමයි මේ වගේ වැඩ කරන්න ඕන. ඉතින් බලන්නකෝ මෙන්න මේක ලස්සන නිර්මාණයක් කරනවා මෙන්න මේ ඉවත දාන බෝතලයකින්. ඉතින් මේ වගේ දේවලුත් ඔයාගේ පුංචි ඔළුවට මේ වගේ හිතෙනවා කියලා මම හිතනවා. ඉතින් මේ වගේ දේවල් මාර ලස්සනයි. ඉතින් මෙන්න මේක බලන්නකෝ. මේ වගේ දේවල් නම් ගොඩාක් වුවමනා වෙන තැන් තියෙනවා. ඉතින් අදට ගිහිල්ලා එන්නම් මේ වගේ වීඩියෝ බලන්න ලයික් කරලා ෂෙයා කරලා ෆලෝ කරලා යන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.